සැමදා සමහන් සැමදා සුවෙන් සමග ජල බලවේගයේ අභ්‍යන්තර ප්‍රශ්න අභ්‍යන්තර විසඳන්න ඕනේ. අභ්‍යන්තර ප්‍රශ්න එළියේ විවේචනය කිරීම පක්ෂ සභාපති කරත් පක්ෂ නායකයා කරත් වැරද්දමයි. ඒක චමින්ද විජේසිරි කරත් වැරද්දමයි. අපි දකිනවා මේ රටේ බහුතර ජනතාවකට මේ මොහොතේ මේ වෙලාවේ මේ රට බංකොලොත් කරපු උදවියට නීත්‍යානුකූල දඬුවමක් ලබා දීම සඳහා කටයුතු කළ යුතුයි කියන චෝදනාව සහ බලාපොරොත්තුව තිබෙනවා. එන ඒ බලාපොරොත්තුව සමග ජන බලවේගය තුල දැඩිව විශ්වාස කරන්නේ සරත් පොන්සේකායි සිද්ධ කරයි කියන කාරණා. ඒක මම පවණක් නෙමෙයි ශජි ප්‍රේමදාස මහත්තයත් මේ හොරු අල්ලන්න රාජ පක්ෂයට දඬුවම් දෙන්න ඔහුගේ ආණ්ඩුවේ පත් කරන්න සරත් පොන්සේකායි කියන කියපු අවස්ථාවක් තිබෙනවා. ඒ නිසා මම හිතනවා නායකතුමා සහ සභාපතිතුමා ඉතාමත් ඕනෑකමෙන් උනන්දුවේ මේ දේශපාලන එකතුව පරාජය කරන්න අවශ්‍ය වැඩපිළිවෙල ගන්න ඕනේ. ඒ නිසා මට වඩා ජ්‍යෙෂ්ඨ නායකත්ව මීට වඩා පරිණතව අවශ්‍ය වැඩපිළිවෙල හදන්න ඕනේ. ඒ නිසා මම කලින් කිව්වා වගේ ඒ සැලුම් දොලේ එළියට එන්නේ මේ සැලුම් දොලට ඇතුළට එන්නේ ඒ සැලුම් දොලේ ඒ නායකයව හදලා ඒ නායකයව මේ රට බංකොලොත් කරලා විනාශ කරලා ඒ නායකොත් එක්ක ගමන ගිහිල්ලා මේ නායකත්වයේ සහ මේ කඳුර විනාශ කරන්නද නැද්ද කියන කාර්යය පිළිබඳව මට වඩා අපේ පක්ෂයේ ජ්‍යෙෂ්ඨයෝ හිතන්නට ඕනේ. ඒ නිසා මම හිතනවා මෙන්න මේ සැලුම් දොරවල් වලින් එන යන ඒ හැමෝම හැමදාම ගත්ත නිසා අහෙට මෙහෙට ගිය නිසා මේ රටට යහපතක් උනේ නැහැ. ඒ නිසා මම හිතනවා වැරදි නිවැරදි කර ගැනීම වෙනුවෙන් තමන් කරපු ඒ වැරද්ද පාපොච්චාරණය කළ සැබෑ අර්ථයෙන් සැබෑ ජයග්‍රහණීය සැබෑ තැනට ගෙනියන්න ඕනේ කියන අදහස තුල හිට ගන්න උදවිය ඉන්නවනම් මම හිතනවා මුලින්ම තමන් කරපු වැරද්ද පාපොච්චාරණය කරන්න ඕනේ. පාපොච්චාරණය කළා ඒක නිවැරදි කිරීම වෙනුවෙන් නිවැරදි තැන හිට ගන්න ඕනේ කියන තැන හිට ගන්නවනම් මම හිතනවා ඒක තමයි සමග ජන බලවේගය එකතු වෙ යුත්තේ එකතු කර ගත යුත්තේ එවැනි එකතු කර ගැනීමක් කරනවට වගේ නම් කිසිම විරුද්ධතාවයක් නැහැ. මොකද බොහෝ දිනාට වැරදුනා උගතුන්ට වියතුන්ට තරුණයන්ට මහපාරේ චිත්‍ර ඇඳපු තරුණයාට උගත් වියත් ඉංජිනේරුවාට වෛද්‍යවරයාට මේ ජාතිවාදය තමන්ගේ දේශපාලන වෛරය බවට පත් කරා. ඒක දන්නේ නැහැ අවසානයේ මේක බලය ලබා ගැනීමේ කුමන්ත්‍රණයක් කියලා. ඒ නිසා බලය ලබා ගැනීමේ කුමන්ත්‍රණය හවුල්කාරය වෙච්ච උගත් වියත් බොහෝ දිනාට අදේ තමන් කරපු නොදැන කරපු වැරද්ද නිවැරදි කර ගන්න ඕනේ කියන කාරණේ මේ මාධ්‍ය හරහා කියන්න ඕනේ. තමන්ට තමන්ගේ දේශපාලන තනතුර ඊළඟ වෙනත් කාරණා වෙනුවෙන් කවුරු හෝ හිටගෙන කවුරු හෝ එකතු කර ගන්නවා නම් මං හිතනවා මේක විවේචනයක් නෙමෙයි දෙවරක් තමන්ගේ ජන බලවේගයේ නායකත්වය හිතිය යුතුමයි. මං හිතනවා රනිල් වික්‍රමසිංහ මහත්තයා ජනාධිපති හැටියට ඔහුට ඔය රාජාසනයේ පුටුවේ කතාව කිරීම පිළිබඳව තමයි අවශ්‍යතාවයේ තියෙන. ඔහු කර දේ ඔහු කරන්න යන දේ මේ රටේ පුරවැසියෝ දන්නවනේ පාක්ෂිකයෝ දන්නව නිසා රනිල් වික්‍රමසිංහ මහත්තයා රටේ ජනතාව තුන් වෙල කන්නේ නැතුව තමන්ගේ දරුවන් අවශ්‍ය පෝෂණය කෑම වේල ලබා දෙන්න රටේ ජනතාව කොහොමද මාංශ වෙන්නේ කියන කාරණේ පිළිබඳව රටේ ජනතාව දන්න නිසා රටේ ජනතාව කැප කිරීම බොහොමයක් කළා තිබෙනවා. මොකද අද ඩීසල් ටික ගහන්නේ නැහැ ගහන්න බෑ මිල වැඩි පෙට්‍රල් ටික ගහන්නේ නැහැ මිල වැඩි ගෑස් එක ගහන්නේ නැහැ මිල වැඩි වීම් කරලා පොලිම් ටික නවත්තලා මම මේක කරා කියලා හදනවා නම් ඒක මහා බොරු වැඩක්. ඒ නිසා ජනාධිපතිතුමා අද රටේ පුරවැසියෝ තුන්වෙල කන්නේ නැහැ තුන්වෙල කන්නේ තමන්ගේ සාක්කුවේ තියෙන සල්ලි ටිකෙන් තමන් ජීවත් වෙන්න හැඩ ගැහිලා තියෙනවා. මොකද ආණ්ඩුව දෙන්නේ නැහැ මන්ත්‍රීවරු දෙන්නේ නැහැ ඇමතිවරු දෙන්නේ නැහැ තමන් හොයාගත්තොත් තමන් කාලා ජීවත් වෙන්න අවශ්‍ය වැඩපිළිවෙල හදලා මේ රටේ පුරවැසියා තමන්ගේ සාක්කුවේ තියෙන සල්ලි වලින් ජීවත් වෙන්න පුළුවන් වැඩපිළිවෙල හදලා තියෙනවා. පෙට්‍රල් ටික ගහන්නේ නැතුන් ගමන් ටික යන්නේ නැතුන් තුන්වෙල කන්නේ නැතුව පාන් කන්නේ නැතුව පරිප්පු කන්නේ නැතුව අලබතලයක් කාලා මඤ්ඤොක්කයක් කාලා වතුර ටිකක් බීලා ජීවත් වෙනවා. ඉතින් ඒ ජීවත් වීම මේ රටේ පවත්වාගෙන යනවා. අද එක ඩොලරයක් වැඩි වෙලා නැහැ. ණය ගවා ගන්න විදිය කොහොමද කියලා පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. IMF එක ණය වාරිකය දෙවෙනි ණය වාරිකය ගෙවීම පිළිබඳව අවිනිශ්චිතයි. මේ සියලු කාරණා තියෙද්දි ජනාධිපතිවරයාට රටේ ජනතාව ජීවත් වෙන නිසා මම නිසා ජීවත් වෙනවා කියන කාරණේ කියන්න පුළුවන්. හැබැයි ජනාධිපතිතුමාවත් ආණ්ඩුව නිසාවත් නෙමෙයි ඔබ ආපාද ජීවත් වෙන්නේ. අපේ කලමනාකරණය හරහා අපේ තියෙන සල්ලි ටිකට අපි ජීවත් වෙන්න පුරුදු වෙලා තියෙනවා. ගමන් බිමන් අඩු වෙලා කන බොන එක අඩු කරලා පෙට්‍රල් ටික ගහන්නේ නැතුව ඩීසල් ටික ගහන්නේ නැතුව නිසා අදේ පෝලිං අඩු වෙලා තියෙන ඒ නිසා මිල වාස උසට වැඩි ඒවා ගන්න බෑ ගන්නේ නැහැ. කර්මාන්ත ටික වැඩිලා තියෙන සුළු ව්‍යාපාර වෙලා තියෙනවා. අද කර්මාන්ත කරන කම්කරුවර රැකියාව නැති වෙලා තියෙනවා. එහෙමනම් කොහමද රට හැදිලා තියෙන්නේ? රටේ ජනතාව ස්වන්පෝෂිත වෙලා තියෙන නිසා රටේ ජනතාව දුක් විඳිනවා. තව තවත් බලපාලට ගිහිලා තියෙනවා. හැබැයි රාජාසනාව කතාව කරලා පාර්ලිමේන්තුවේ කථානායකගේ පුටුවේ වාඩි වෙලා ඒ ආසාව පිරිමහන්න අවශ්‍ය වැඩපිළිවෙල කෙරුව ඇරන්න රටේ ජනතාවට ඉදිරි ගමනක් යන්න පුළුවන් වැඩපිළිවෙලක් මම නම් දැකලා නැහැ. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා හදන එක ඇත්තකින් බයි එතුමා මේ හොර කල්ලියත් එක්ක මේ අවුරුදු එකමාර ඉදිරියට යන්නේ පිළිබඳව අපි පැත්තකින් සතුරු වෙන්න ඕනේ. මොකද මේ ආර්ථිකය හදවුවා කියලා වැඩකුත් වෙන්නේ නැහැ. ආර්ථිකය හදුව ගමන් නැවත හොරා ගන්න අවශ්‍ය වැඩපිළිවෙල හැදෙනවා වෙනවනේ. කේලිය රමුක් කැල්ල සෞඛ්‍ය ඇමතිවරයා ඉන්න කාලය තුල අපි පුල පුලා කිව්වා මේ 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 වංචාව දෝෂණේ සිද්ධ කරා. ඒ නිසා විශ්වාස භංගයකින් මෙතුමා පාර්ලිමේන්තුවෙන් ඉවත් කරන්න ඕනේ කියලා. හැබැයි පාර්ලිමේන්තුවේ අපි විශ්වාසය මෙතුමගේ පළදු වෙලා කියලා යෝජනා ගෙනාවට පස්සේ ඒක පරාජය කරන්න රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ උපදෙස් අනුව පාර්ලිමේන්තුවේ බහුතරය අතවිස්වා. එහෙනම් මේ පාර්ලිමේන්තුවේ බහුතරයම මේ හොරා කාපු මිනිස්සු මරපු ඇමතිවරයා ආරක්ෂා කරන්න කේලිය රමුක් වල ආරක්ෂා කරන්න කටයුතු කරා. ඒ නිසා හොරුන් ආරක්ෂා කරලා හොරුන් රැකලා මේ රටේ ජනතාව විමතියට පත් කරපු ජනාධිපතිතුමා අද පාර්ලිමේන්තුවේ රාජාසනයේ කතානායක කතාවේ සා කරලා වැඩක් වෙන්නේ නැහැ. රටේ පුරවැසියෝ දන්නවා සංදියාව මොකද්ද මේ රාජාසනයේ හිටපු ජනාධිපතිට කරන්න ඕනේ කියලා. අද දෙරණ YouTube නාලිකාව
YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.